ඔන්න ඉතින් අදත් ආයිබෝන් කියලා මං පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ මල්ල ශ්‍රීමාල් බ්‍රෝ YouTube channel එකට. ඉතින් අදත් මං ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ සිංහල programming basic lesson 6 වීඩියෝ එක. ඉතින් මේ ආධුනිකයන් සඳහා කරන programming පාඩම් මාලාවේ 6 වෙනි වීඩියෝ එක තමයි මං අදත් ඔයගොල්ලන්ට මේ විදිහට අරන් ආවේ. ඉතින් අපි දැන් වැඩි කතා නොකර පාඩමට යමු. එහෙනම් මම මේ තින්නේ කලින් ඕපන් කරගත්ත index1.html කියන එක. ඊට පස්සේ අපි මේ විදිහට මම මේක රීලෝඩ් කරාම එනවා අපි කලින් කරපුවා. අපි enter your name කියලා දැම්මා. enter your age දැම්මා. enter your school දැම්මා. ඉතින් මේ විදිහට අපි මේ විදිහට එන්න දැම්මනේ අපේ නම වයස ඉස්කෝලේ. ඉතින් අද කියලා දෙන්න යන්නේ if else ගැන. if else තමයි programming වල ගොඩක්ම පාවිච්චි වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නොකර ඒක ගැන දැන් බලමු. මම මේ ටික ඔක්කොම දැන් කපා ගන්නවා. හරි. අපි දැන් පාඩමට යමු. ඉතින් if else කියන්නේ ඇත්තටම ඔයා විභාගයකදී ලකුණු ගත්තොත් ඔයා ලකුණු 50ක් ගත්තොත් ඔයා පාස්. නැත්තම් 50ට වැඩිය නම් ඔයා ගත්තේ ඔයා පාස් කියලා වැටෙන්න ඕනේ. 50ට අඩුවෙන් ගත්තා නම් ෆේල් කියලා වැටෙන්න ඕනේ. ඉතින් ඒක තමයි අද if else වලින් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. අපි ඒක නම් බලමු. එහෙනම් මුලින්ම ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම if කියලා දාගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන if කියලා දාගෙන වරහණක් ඇතුලේ දාගන්න ඕනේ if එකෙන් මොකද්ද වෙන්න ඕනේ කන්ඩිෂන් එක. ඉතින් මේ විදිහට මම වරහණක් ඕපන් කරගෙන දානවා. ඒකේ මුලින්ම අපි variable එකකුත් ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම variable එකකින්ද වා කියලා දානවා. ඉතින් මම ඒකට තමයි දානවා name කියලා. ඉතින් මම name වල ඇතුළට දානවා Manula කියලා. ඊට පස්සේ මම තවත් variable එකක් ඕපන් කරගන්නවා marks කියලා. ඉතින් මම ලකුණු 90ක් විතර දාගන්නම් ඔය දැන් marks. ඉතින් මම මේ පේලි දෙකම semicolon දාලා ඉවර කරගන්නවා. ඉතින් මට දැන් ඕනේ මේ marks 50ට වැඩි හින්දා pass කියලා display කරන්න. ඊට පස්සේ අපි මෙතන 50ට අඩු කරොත් fail කියලා display කරන්න ඕනේ. ඉතින් මෙතන if කියලා මම දාලා දිනවා. එතෙන්ට අපි දැන් marks කියන එක 50ට අඩු වුණොත්නේ. ඒක නිසා අපි මෙතන ඔයගොල්ලෝ ගණන් වල කරනවා වගේ මෙතන මෙහෙම මෙන්න මේ මාර්ක් එක දාගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන 50 දාගන්නවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ මම පෙන්නලා තියෙන දේ හොඳට පේනවා ඇතිනේ. මෙතන මේ මාර්ක්ස් කියන එක 50ට අඩු වෙන්න ඕනේ. ඒකයි 50 තමයි වැඩි වෙන්න ඕනේ. ඉතින් මම මෙතන තව මෙන්න මේ විදිහේ මාර්ක් එකකුත් දාගෙන ඔයගොල්ලන්ට මේක පිළිවෙලකට දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන ටැබ් එකකුත් දාගෙන ඔයගොල්ලන්ට පුළුවන් document.write කියන එක දාගන්න. document.write කියන එක දාගෙන ඔයගොල්ලන්ට මෙතන වරහන් දෙක අරගෙන ඔයගොල්ලෝ මෙතන marks 50ට වැඩි හින්දා මෙතන pass කියලා දාගෙන බලමු. ඉතින් ඔයගොල්ලන්ට අපි දැන් බලමු මේක display වෙනවද කියලා. තාමත් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඉතින් මේ marks කියන value එක true වුණොත් විතරයි මෙන්න මේ marks කියන value එක display වෙන්නේ. ඒක නිසා අපි මෙතන 40ක් විතර දාගෙන බලමු. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු මොකක්ද වෙලා තින්නේ කියලා.
ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති පාස් කියලා ඉල්ල තියෙනවා. ඉතින් ඔයගොල්ලන් දැන් තේරෙන්නේ නැති හොඳටම මේ මාක්ස් කියන වැලියු එක true වුණොත් විතරයි අපිට ඒක මේ ඩිස්ප්ලේ වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙතන if එකක් දාගත්තානේ. එතකොට ඒ යූසර් හිතනවා අපි පාස් වුණොත් පාස් කියලා පෙන්නනවා. එතකොට fail වුණොත් fail කියලා පෙන්නන්නේ නැහැ. ඉතින් අපිට ඒකත් හදන්න හැකි. ඉතින් ඕගොල්ලන්ට මෙතන තව else කියන එකක් දාගෙන else කියලා දාගෙන ඕගොල්ලෝ තවත් මේ විදිහේ මාක් දෙකක් ඕපන් කරගෙන ආයි document.write කියලා දාගන්න. ඉතින් මම මෙතන fail කියලා දාගන්නවා. ඉතින් මම මේක සේව් කරගෙන දැන් අපි ගිහිල්ලා බලමු මේක. ඒත් පාස් කියලා දැන් අපි ලකුණු වෙනස් කරේ නෑනේ. අපි දැන් ලකුණු පොඩ්ඩක් 91ක් විතර දාගෙන බලමු. අපි දැන් මේක රිෆ්‍රෙෂ් කරලා බලමු. දැන් ඕගොල්ලන්ට පේනවාද මෙතන fail කියලා වෙනවා. දැන් ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ලකුණු මෙතෙන්ට දාලා ඔයා පාස්ද failද කියලා බලන්න. ඉතින් මේක තමයි ප්‍රෝග්‍රෑමින් වල if else පෙන්වන්න පුළුවන් සරලම අවස්ථාව. ඉතින් ඔයගොල්ලන්ට මම දැන් ආයෙත් තාත් විදිහකට මේ if else පාවිච්චි කරන්න පුළුවන් විදියක් තමයි පෙන්වන්න යන්නේ. ඉතින් මම මේ ටික අයින් කරගන්න ඕනේ දැන්. අපි දැන් මෙතන variable එකක් ඕපන් කරගන්නවා name කියලා. equal දාලා සමාන දාලා semicolon දාලා ඉවර කරගෙන අපි ඒකට දාමු කමල් කියලා. ඊට පස්සේ මම if එකක් දානවා. if වරහන් ඇතුලේ if එක ඇතුලේ name කියලා දාගන්නවා. ඉතින් ඊට පස්සේ මම මෙතන equal දානවා. ඉතින් මම මේ සමාන ලකුණු දෙකක් දැම්මේ සමාන විය යුතුයමයි කියලා. ඉතින් අපි ඊළඟට දැන් මම මෙතන සමාන කරනවා Manula. අපි semicolon දාලා ඉවර කරගමු. ඊට පස්සේ මම මෙතන document.write එකක් දාලා මේක දැන් මොකද්ද ඩිස්ප්ලේ වෙන්න ඕනේ කියලා Manula log වුණොත් වෙබ්සයිට් එකට ඩිස්ප්ලේ වෙන්න ඕනේ මොකද්ද කියලා අපි දාමු මෙතනින්ද. මම document.write එකක් කරා hello Manula කියලා දානවා. ඉතින් අපිට දැන් Manulට විතරයි log වෙන්න පුළුවන්. කමල්නේ අපි දාලා දින නම අපි දැන් Manula තමයි දැම්මේ. අපි දැන් මෙතන තව සුනිල් කියලා variable එකක් හදාගන්න ඕනේ. මෙතන අපිට else if කියලා දාන්න පුළුවන්. අපි කලින් else නේ දැම්මේ. දැන් දාන්න පුළුවන් else if කියලා. ඉතින් මේ විදිහට ඔයාලට else if ඕන තරම් දාගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට ඔයගොල්ලෝ ඉවර කරන්න ඕනේ else එකක් දාලා. ඉතින් මේ ඔක්කොම condition true නැත්තම් මොකද්ද වෙන්න ඕනේ කියලා තමයි else එකෙන් දාන්නේ. ඉතින් මම else if කියලා දාලා ආයමත් name කියලා දාලා නිමල් කියලා දාගන්න. equal දානවා. ඊට පස්සේ equal අපි දැම්මා. ඊට පස්සේ ආයි මම document.write එකක් දාගන්නවා. අපි දාමු මෙතන දැන් hello නිමල් කියලා. හරි. අපි දැන් පොඩ්ඩක් අපේ index1.html වල ගිහිල්ලා බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් මොකොත්ම වෙන්නන්නේ නැහැ. ඒ කියලා මම ඔයාලට කියන්නම්. අපි මෙතන දැන් අන්තිමට else කියලා එකක් දාගත්තේ නෑනේ. ඒකයි.
මෙන්න මේ document.write fail කියන එකත් අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් තවත් else if එකක් දාලා බලමු. ගයාන්ට යන්න පුළුවන්, ගයාන්ට log වෙන්න පුළුවන් විදියට. ඊට පස්සේ මම ආයෙ මෙතන name කියලා දාගන්නවා. equal දාලා මම මෙතන ගයාන් කියලා දාගන්නවා. ඊට පස්සේ ආයෙත් මම document.write එකක් දාගන්න ඕනේ. hello ගයාන් කියලා. හරි. ඊට පස්සේ අපි දැන් මෙතන දෙන්න ඕනේ මේ එකක්වත් true නැත්තම් මොකක්ද වෙන්න ඕනේ කියලා. ඉතින් අපි අන්තිමට else කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට document.write එකක් ඇතුලේ අපි මෙතන දාමු fail කියලා. ඒ කියන්නේ මේ ගයානුයි නිමලුයි මනුලයි ලොග්ගුන් නැත්තම් fail කියලා තමයි පෙන්නන්න ඕනේ. හරි. අපි දැන් ගිහිල්ලා බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා. අපි මෙතන කමල්නේ බෙන්නලාදී. අපි දැන් මෙතන මනුල කියලා දාලා බලමු. අපි මේක දැන් රිෆ්‍රෙෂ් කරාම තාම මුකුත්ම පෙන්වන්නේ නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට ඒකට හේතුවක් ඉතින් ඒ හේතුව තමයි අපිට මේ අපි ගහපු ටැග්ස් වල පොඩි අඩුපාඩුවක් තියෙනවා. ඒකයි පොඩි වැඩ කරන්නේ නැත්තේ. අපි මෙතන නමක් නේ දුන්නේ. මේ name කියන variable එකට විතරයි අපිට වරහණක් දෙන්න බැරි. ඉතින් මේවට වරහන් දෙන්න ඕනේ. අපිට අග්ගල දැන් මේවට වරහන් දාගෙන යමු. ආයිත් මෙතන ගයාන්. හරි. දැන් අපි සේව් කරලා බලමු. අපි දැන් මෙතන මනුල කියලා නේ දීලා දෙයි. මම මෙතන කමල් කියලාම දාගන්නම්. හරි. දැන් අපි මේක සේව් කරලා බලමු. රීලෝඩ් කරලා. ෆේල් කියලා තමයි ආවේ. ඉතින් අපි දැන් මෙතන කමල්ට ලොග් වෙන්න අවසර දුන්නේ නැහනේ. එන්නේ ඒ හේතුව හින්දා තමයි මෙතන ෆේල් කියලා ආවේ. ඉතින් මේ කමල්ට ලොග් වෙන්න අවස්ථාව දීලා නැහැ අපි මෙතන. මනුලටයි තව නිමල්ටයි ගයාන්ටයි විතරයි අපි මෙතන ලොග් වෙන්න අවස්ථාව දීලා තින්නේ. අපි දැන් මෙතන නම මම මනුල කියලා දැම්මොත් මනුල කියලා දාලා සේව් කරලා මම මෙතන ඩීලෝඩ් කරාම hello මනුල කියලා ආවා. අපි මෙතන දැන් නිමල් කියලා දාලා බලමු. හරි දැන් මම නිමල් කියන එක සේව් කරා. අපි දැන් මෙතන ආයි රීලෝඩ් කරලා බලමු fail කියලා ආවා. අපි මෙතන නිමල්ට අවසර දුන්නේ නැහැ log වෙන්න. අපි මෙතන නම වැරදියට ගහපු ඉඳ තමයි මේ නිමල් කියන එක ආවේ නැත්තේ. මේ ML නිමල් කියලා තමයි ගහන්න ඕනේ. හරි දැන් මෙතන hello නිමල් කියලා එන්න ඕනේ. ඉතින් අපිට මෙතන තවත් රසවත් කර දෙහැකි prompt එකක් දැම්මනම් ඉතින් අපි මෙතන prompt එකක් දාලා බලමු. මම ඔයගොල්ලන්ට ඊට කලින් පාඩමකදී prompt ගැන කියලා දුන්නා. ඉතින් අපි මෙතන දැන් දාන්න ඕනේ enter your name කියලා. Please enter your name. හරි. හරි අපි දැන් මේක සේව් කරලා ගිහිල්ලා බලමු. අපි දැන් මේක රීලෝඩ් කරලා please enter your name කියලා එනවා. අපි දැන් අපේ වස්ති කියලා දීලා බලමු.
ඔන්න වස්තිට ලොග් වෙන්න දෙන්නේ නැහැ ෆේල් කියලා. අපි මනුලට ලොග් වෙන්න දෙමු. ඔව් මනුලට ලොග් වෙන්න දෙනවා හෙලෝ මනුල කියලා. අපි නිමල්ට ලොග් වෙන්න දෙමු. හෙලෝ නිමල් කියලා. නිමල්ට ලොග් වෙන්න දුන්නා. අපි කමල් කියලා දාලා බලමු. ඔව් කමල්ට ලොග් වෙන්න දුන්නේ නැහැ. අපි ඉතින් කමල් කියලා සිස්ටම් එකේ දැම්මේ නැහැනේ කමල්ට ලොග් වෙන්න. ඉතින් අපිට දැන් ඕනේ කමල්ටත් ලොග් වෙන්න දෙන්න. ඉතින් අපි දැන් මෙන්න මෙතනින් තවත් else if ඕන තරම් ගන්න පුළුවන්. තවත් else if එකක් දානවා. කමල්ටත් ලොග් වෙන්න පුළුවන් වෙන්න. හරි. අපි දැන් මම ආයිත් මේ කලින් ගහගත්ත විදියටම equal කමල්. හරි. ආයෙත් මම document.write එකක් දාගන්නවා. කමල්ට ලොග් වෙන්න දෙමු අපි. hello කමල්. හරි. දැන් අපි මේක රීලෝඩ් කරලා බලමු කමල්ට ලොග් වෙන්න පුළුවන්ද කියලා. හරි අපි කමල් කියලා ගහමු. ඔව් hello කමල්. ඉතින් කමල්ටත් ලොග් වෙන්න පුළුවන්. ඉතින් මං අදින් ඕගොල්ලන්ගේ මේ පාඩම අවසන් කරනවා. ඉතින් මේක ලොකු සිස්ටම් එකක පොඩි ආකෘතියක් විතරයි මම මේ ඕගොල්ලන්ට පොඩියට කියලා දුන්නේ. ඉතින් මෙවැනි තාක්ෂණික වීඩියෝ ඕගොල්ලන්ට විශාල ප්‍රමාණයක් මගේ YouTube channel එකේ බලන්න පුළුවන්. ඉතින් කලින් ප්‍රෝග්‍රෑමින් වීඩියෝ සෙට් එකක් බලලා තමයි මේ ඔයගොල්ලෝ මේක බලන්න ඕනේ. එතකොට තමයි ඕගොල්ලන්ට හොඳට මේක පැහැදිලි වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ මල්ල බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. අනිවාර්යෙන් පල්ලෙහා comment එකක්ම දාන්න අනිවාර්යෙන්. ඉතින් ඕගොල්ලන්ගේ යාළුවෝට මේක ඉගෙන ගන්න ඕනි කියලා හිතනවා නම් share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලෝ මගේ Manula Academy සහ Manula Bro YouTube channel දෙකම subscribe කරන්න. එහෙනම් මම ඕගොල්ලන්ගේ අදට සමු ගන්නවා.